තීන්දුවයි. එහෙම නැත්නම් අවසාන කරන එක කුමාර අයියට ආයෙ කවුරුත් රුපියල් 1000ක් දාන්න සමා වෙන්නේ නෑ නේද? ආනමඩුවට දෙන්නද? ආනමඩුවට දෙනවා තව රුපියල් 1000ක් දැම්මොත් ආනමඩුවෙන්. අපි කුමාර අයියට අවසන් කරමු. ආනමඩුවේ කෙල්ලෝ අතේ සල්ලි ටික ඉවරයි. රුපියල් 6000යි. හොඳයි. රුපියල් 5000යි, රුපියල් 5000යි 1000කින් ලන්සු වැඩි වෙච්ච නිසා 1000කින් ලන්සු වැඩි වෙච්ච නිසා මෙන්න මේ ප්‍රසාදයක් වශයෙන් මෙන්න මේ සෙල්ලම් බඩුව දෙනවා අපි. මේ එසේ මෙසේ දෙයක් නෙමෙයි මේක. මොකද්ද මේ මිච්චර් එකක් නේද? මේකක් දෙනවා මේ මිච්චර් එක. අපි දෙනවා 1000කින් ලන්සු වැඩි වෙච්ච නිසා ප්‍රසාදයක් වශයෙන්. ඕක දැක්කොත් නම් ඉල්ලනවා. එහෙම නම් 1000කින් ලන්සු වැඩි වෙච්ච නිසා ප්‍රසාදයක්ත් දුන්නා. අපි අවසන් කරමු රුපියල් 5000යි, රුපියල් 5000යි මේ වටිනා ටෙඩි බෙයෝ දෙන්නයි කෙසෙල් පාර්සලය ඊළඟට අර වටිනා සෙල්ලම් බඩුව දෙන්නේ රුපියල් 1000කට පවතින මුදල රුපියල් 5000යි, රුපියල් 5000යි, රුපියල් 5000යි. අප්පු අයියාගේ හය. රුපියල් 5000යි..